සුබ දවසක් යාළුවෝ හැමෝටම. මං අදත් ඔයාලට පැල ටිකක් අරන් ආවා. බලමු මොනවද ඒකේ තියෙන පැල කියලා. මේ පැල ඔක්කොම අඟල් 5 6 සයිස් තමයි තියෙන්නේ. මේ තියෙන්නේ රෝස පාටින් මල් හැදෙන ලිලි ප්ලාන්ට් එකක්. පැල ගොඩක් ඉක්මනින් දාන හරිම ලස්සන මලක් තමයි ලිලි කියන්නේ. මේ තියෙන්නේ රතු පාටින් මල් හැදෙන කට්මුල් දාලා තියෙන සීඩ් පැලයක්. මේ තියෙන්නේ තැඹිලි පාටින් මල් හැදෙන කට්මුල් දාලා තියෙන ලාලනී පැලයක්. මෙයා තමා රේන්බෝ. ඒකේ පැල දෙකක් තියෙනවා. හරිම ලස්සනට හැදිලා තියෙනවා. දේදුන්නක් වගේ තමයි එයාගේ මල පාටින් පාටට හැදෙනවා. මේ තියෙන්නේ ඇරිසා ස්පීඩ්. එයාගේ මල් රතු පාටයි හරිම ලස්සනයි. මේ තියෙන්නේ ඇනොක් පැලයක්. දම් පාටින් තමයි එයාගේ මල හැදෙන්නේ. දිගටි වෙලා හරිම ලස්සනට එයාගෙත් මල හැදෙනවා. මේ තියෙන්නේ රෙඩ් චැම්පියන් පැලයක්. රතු පාටින් තමයි එයාගේ මල් හැදෙන්නේ. මල් ගොඩක් හැදෙනවා. ඒකෙත් කට්මුල් දාලා තියෙනවා. මේ තියෙන්නේ සාසෝ පැලයක්. ඒ පැලේ නම් මල් ආසන්න පැලයක්. ඒකෙත් කට්මුල් දාලා තියෙනවා. ඉක්මනින් ඔයාලට ඒකෙන් මලක් ලබා ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේකත් හරිම ලස්සන සීඩ් එකක්. ඒකෙත් කට්මුල් දාලා තියෙනවා. ඔයාලට ඕන නම් ඒක කට් කරගන්න පුළුවන්. මෙතන තියෙනවා පැල 9ක්. මේ පැල 9 මං ඔයාලට 2500කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් අපේ WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. දිවයිනේ ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. රුපියල් 500ක් ඔයාලට ඒකට අය කරන්න වෙනවා. අපේ නම්බර් එක 0779 541 13 8 0779 541 13 8. ස්තුතියි..